එන්න එන්න මල්ලි. පොඩ්ඩක් කතා කරන්න පොඩ්ඩක් කතා කරන්න. කොහෙද යන්නේ? ඒ ඔය දැන් බොරු කියලා පන්ති කට්ටු. නෑ නෑ නිකන් අවුලක් නෑ. අවුලක් නෑ. නෑ අවුලක් නෑ නේ සීන්. නේ මං අවුලක් නෑ. කොහොමද මේ වෙසක් එහෙම හොඳට තිබ්බද? අවුලක් නෑ. ඔව් තිබ්බ. අවුලක් නෑ නේ සීන්. අවුලක් නැද්ද? අවුලක් නෑ අවුලක් අර පොත්තු ලංකාවේ රත්තරන් අවුලක් නෑ කියන්න අවුලක් නෑ. නෑ නෑ අවුලක් අවුලක් නෑ නේ. නෑ. ඒක බලන්නේ කොහොමද? මේ අවුලක්ද මේ අවුලක්ද මේ අවුලක් අවුලක් නෑ. A few moments later. නෑ නම මොකද්ද ඔයාගේ? ගයත්ම. ඈ? ගයත්ම. ගයත්ම බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවද? බොයිෆ්‍රෙන්ඩ්? ඔය කුළුකාරයෙක් කියලා මං. රයිට්. ඔයාගෙන් දැන් ප්‍රශ්න කිහිපයක් අහනවා අපි. අන්තිමේට ගැහුවේ කවද්ද? ඈ? අන්තිමේට ගැහුවේ කවද්ද? කොහොමද ගැහුවේ? මොනවද? මතර මතර කළු කළුවට උසට ඉන්න කවද ගැහුවේ අන්තිමට? අන්තිමේට ගැහුවේ කවද්ද? ඕන? අන්තිමේට ගැහුවේ කවද්ද? බ අන්තිමට මොන හරි දෙයක් ගැහුවේ කවද්ද? ඊයේ. අයියේ ඊයේ ගහලා. Brother, what's that? කීයට විතර? ආ රෑ ගැහුවේ. රෑ. රෑ මාත් ගැහුවේ. අම්මා ඔක්කොම රෑ ගහලා. Nice. Right අපි දැන් අහන්නේ අන්තිමේට ඒක නෙමෙයි අපි බලාපොරොත්තු වන වචනේ. ආ අද උදේත් ගහලා තිබ්බ හැබැයි. අද උදේ ගහලා තිබ්බද? මොකද්ද? චාර්ජර්. චාර්ජරේ. අපි බලාපොරොත්තු වෙච්ච විදිහට මොකද ඔයාට තියෙන ෆෝන් එක iPhone එකක් මොකක්ද තියෙන්නේ? Samsung නෑ. Samsung එකක් තියෙන. රයිට් කමන ඔයා දැන් දවසක ආයේ iPhone එකක් ගන්නවනේ. ඔව්. දැන් ෆෝන් එක ගන්න අතර. ෆෝන් එක ගන්න අතර. දැන් මම මොකද? දැන් චාර්ජරේ අපේ Facebook TikTok page follow කරලා තියෙන කියලා බලනවා. One eternity later. දැන් චාර්ජරේ ෆලෝ කරලා තියෙන්නේ. මෙන්න එහෙනම් චාර්ජරේ ෆලෝ කරලා තියෙන කොල්ලට අපෙන් දෙනවා. ද චාර්ජරේ මාතර අපේ අලුත්ම බ්‍රාන්ච් එකෙන් අපි දෙනවා කොල්ලට ගිෆ්ට් එකක්. මෙන්න කොල්ලෝ ගිෆ්ට් එක. මොකද ඉතින්? සුපිරි මොකද ඉතින්? සතුටේ. ගැම්මක් නේ. ගහලා දිනාගත්ත. ඔව්. ගහලා. ඔව්. බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවද? ඉන්න ඉන්න. රයිට් කොල්ලට බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවා දැන්. හරිද? රයිට් එල කිරි. දැන් මේකයි තත්ත්වය. iPhone එකක් ගන්නවා නම් Android phone එකක් ගන්නවා නම් ෆෝන් එකක් රිපෙයාර් කරන්න යනවා නම් ඕනම මොබයිල් ෆෝන් එකක ඇක්සසරිස් ගන්නවා නම් මාතර කොහෙද දෙන්න ඕන? චාර්ජරේට. චාර්ජරේ. දැම්ම තමයි සුත්තා අවුලක් නෑ. අවුලක් නෑ. ඔක්කොම හරි. හරි හරි හරි. හරි හරි. හරි.